ඔබ මලක් වෙලා වන අරණේ පිපේවි. හෙලෝ ළමයි, එන්න අද මාත් එක්ක උඩප්පු යමු. උඩප්පුවට යන්න නම් හලාවත ඉඳන් කිලෝමීටර් 35ක වගේ දුරක් එන්න වෙනවා. මේ ගමේ වැඩිපුර ජීවත් වෙන්නේ ටැමිල් අය. සිංහල අයත් නැතුවම නෙමෙයි. හැබැයි වැඩිපුර ඉන්නේ ටැමිල් අය. උඩප්පුව ටවුන් එකට යන්න නම් මේන් රෝඩ් එකෙන් හරවලා කිලෝමීටර් 5ක් විතර දුරක් ඇතුළට යන්න වෙනවා. ඉතින් ළමයි හරිම කාම් වයිබ් එකක් තමයි තියෙන්නේ. වැඩි ජනාකීර්ණ නැති වුණත් උඩප්පුව ටවුන් එකට ගිහාම සාමාන්‍යයෙන් නගරයකින් ලබා ගන්න පුළුවන් සේවාවල් ගොඩක් මේ ටවුන් එකේ තියෙනවා. ඉතින් මෙතනින් එහාට එක වීඩියෝ ක්ලිප් එකක්වත් මට ගන්න බැරි වුණා. තවත් මේ වගේ වීඩියෝස් බලන්න මාව ෆලෝ කරලා තියාගන්න. ඔබ මලක් වෙලා වන අරණේ පිපේවි. මා සුළං රැලක් වී ඔබ පිස හමා වී. පුර.